අර කොළඹ ප්‍රසිද්ධ පාසලේ හෙඩ් ටිපෙට් පට්ට වැඩකාරයා. එකම ඉස්කෝලේ ටීචර්ස්ලා හතර දෙනෙක් හැන්ඩල් කරලා. පුත්තලම් බූරුවෙක් ඈ. සල්ලි උඩ පීනන්න දරුවෝ හැදුවට වැඩක් නෑ ඌට හොඳ නරක කියලා දෙන්නේ නැත්තම්. ඌට තිබුණේ ඕක වීඩියෝ කරලා ඌගේ අම්මටයි තාත්තටයි යවන්න මෙන්න මේ විදිහට කරලා පුරුදු වෙන්න කියලා. ඌගේ අක්කලා නංගිලා ඉන්නවා ආන් ඌන්ට යවන්න තිබුණේ ඕක. යාළුවන්ට යවන්න නැතුව. ඒක තමයි ඔය වීඩියෝ එක සමාජගත කරපු එක. මං ප්‍රාර්ථනා කරන්නේම උඹේ අම්මා අක්කා නංගි එහෙම නැත්නම් උඹ කසාද බැඳපු දවසක උඹේ ගෑණි උඹේ දුව කවුරු හරි වේවා. ඔය වගේ ප්‍රශ්නයකට මුහුණ දීලා මුළු ගෙදරම විනාශ වෙලා හැම එකාගේම ජීවිත නන්නත්තා වෙලා ඒව දිහා බල බල උඹ හූල්ල හූල්ල මැරිලා යන්න ඕනේ. මගේ ප්‍රාර්ථනාව ඒක. ඕක වීඩියෝ එක ලීක් කරපු එක. ඊළඟට අර ටීචර්ස්ලා ඔච්චර හොඳට ඉගෙනගෙන කැම්පස් ගිහිල්ලා ක්‍රියාකාරකම් කරලා හොඳ ලකුණු අරගෙන ඔය වගේ හොඳ ඉස්කෝලේට ඇවිල්ලා හොඳ පවුල් ජීවිත ගත කරලා හොඳ මිනිස්සු හම්බෙලා දරුවෝ තුන් දෙනෙකුටම දරුවෝ ඉන්නවා. ඒ ගෝලෙක් එක්ක හරි මොකෙක් හරි මිනිහා නැතුව වෙන මොකෙක් එක්ක ඔය දේ කරගත්තත් තමන්ට තේරුමක් තියෙන්න ඕන ෆෝන් එකෙන් අනිත් පැත්ත එක මොනව කරනවද දන්නේ නෑ. වීඩියෝ ස්මාර්ට් ෆෝන් එකම දැන් ඉතින් රෙකෝඩින් තියෙනවා. වීඩියෝ කරගත්තොත් සමාජගත වුණොත් තමන් එක්ක තරහ වෙලා ප්‍රශ්නයක් ඇති වුණොත් මොකද වෙන්නේ කියන එක තමන්ට තේරෙන්න ඕනේ. අවුරුදු ගාණක් දුක් විඳලා හදාගත්තු රස්සාවත් ඉවරයි. තව ඉස්කෝලේකට රස්සාව හම්බෙන්නෙත් නෑ. හතර දෙනාගම පවුල් ජීවිතත් ඉවරයි. දෙමව්පියෝ සහෝදරයෝ හැම එකාම ගෙවල් වලට වද්ද ගන්න නෑ. පාරේ බැහැලා ගිහිල්ලා ඉවරයි. විනාඩි දෙකක තුනක ආස්වාදයක් වෙනුවෙන් මුළු ජීවිතේම ඉවර කරගත්තා. කාලකණ්ණි කරගත්තා. කැම්පස් ගිහිල්ලා ඉගෙනගෙන ඩිග්‍රි දාලා ඔය තැන් වලට ගියාට වඩා හොඳයි ගාමන්ට් එක ගිහලා රෙදි මැහුවා නම්. ලංකාවේ ඇති වෙච්ච පළවෙනි සිද්ධිය නෙමෙයි. ඔయిత කලිනුත් ඔය වගේ සිද්ධි ඉස්කෝලවල ඕන තරම් ඇති වෙලා තියෙනවා. ලංකාවේ ලෝකයේ අනිත් රටවල් වලත් එහෙම තමයි. ගර්ල් ස්කූල් වල බෝයි ස්කූල් වල ගුරුවරු ළමයි ගුරුවරු ඔය සම්බන්ධ ඕන තරම් ඇති වෙනවා. එළියට එන එකක් දෙකක් විතරයි සමාජගත වෙන්නේ. ආසන්නම සිද්ධියක් වුණා පහුගිය දවසක ඔය ඉස්කෝලේ නෑකම් කරන ඉස්කෝලේ එක ගර්ල් ස්කූල් එක ගෑනු ළමයෙක් සල්ලිකාර පවුලක ගෑනු ළමයෙක් පොඩි වයසේ ළමයෙක් අර කාර් සේල් එකක් කරන මිනිහෙක් හැමදාම ඉස්කෝලේ ගමන් උස්සන් ගිහලා ඉස්කෝලේ ඇරෙනකොට ගෙනත් බස්සනවා. ගෙදර තියාගෙන සෙක්ස් කරලා. ඔය එකක් දෙකක් විතර එළියට එන්නේ. දැන් මේ සිද්ධියේදී නීතිමය ක්‍රියාමාර්ගයක් ගන්න විදියක් නෑ. එකක් දරුවා අවුරුදු 18ට වැඩි. අනිත් එක තමයි දෙගොල්ලොම සිය කැමැත්තෙන් වෙලා තියෙන්නේ. ඉස්කෝලේ ඇතුලේදී නෙමෙයි වෙලා තියෙන්නේ. ඉස්කෝලේ පිට වෙලා තියෙන්නේ. එතකොට මේකට නීතිමය ක්‍රියාමාර්ගයක් ගන්න විදියක් නෑ. කරන්න පුළුවන් එකම දේ තමයි ගුරුවරු වෘත්තියෙන් අයින් කරන්න පුළුවන්, ළමයා ඉස්කෝලෙන් අයින් කරන්න පුළුවන්. එච්චරයි. හැබැයි විනාශේ පවුල් හතරක් පහක්ම ඉවරයි. නැත්තරම නැතු වුණා. දැන් එක්කෝ වහ බීලා මැරෙන්න ඕන, නැත්නම් වෙන පිට රටකට යන්න ඕනේ. මේ දේවල් නිසා තමයි කියන්නේ අධ්‍යාපන ක්‍රමය වෙනස් කරන්න ඕනේ කියලා. ඒක තමයි අධ්‍යාපනයේ මොඩුල් එක වෙනස් කරේ. ඒක තමයි 6 වසරේ ඉඳන් ලිංගික අධ්‍යාපනය පිළිබඳ ළමයෙකුට දැනුමක් දෙන්න හැදුවේ. හැබැයි මෙච්චර කල් රට කරපු දැන් විපක්ෂේ ඉන්න එවුනුයි, උන්ට කඩේ යන එවුනුයි, සමහර සිවුරු දාගත්තු දේශපාලකයෝයි ඔක්කොම එකතු වෙලා මේක අනිත් පැත්තට ගැහුවා. අවුරුද්දක් පස්සට දැම්මා. දැන් උඹලට තේරෙනවද රටේ ලිංගිකත්වය පිළිබඳ අධ්‍යාපනයක් නැතිකම, මූලික දැනුමක් දෙන්නේ නැති එකෙන් මොන තරම් රටට හානියක් වෙලා තියෙද කියලා ගුරුවරු වෙලත් උන් පවුල් ජීවිතෙත් එක්ක විනාශ කරගන්නවා කියලා උඹලට තේරෙනවද දැන්? අධ්‍යාපනයක් දෙන්න ඕන කියන්නේ ඕක තමයි. මේ මාසෙම හිඟුරාගොඩ පැත්තේ ඔය වගේ සිද්ධියක් ආරංචි වුණා ප්‍රසිද්ධ පාසලක 11 වසරේ ළමයෙක් එකම පන්තියේ කොල්ලෝ දෙන්නෙක් එක්ක එක ඉඳලා යාළුවා තමන්ගේ කෙල්ල බෙදාගෙන සෙක්ස් කරලා. 6 වසර 7 වසර වෙනකොට ළමයෙකුගේ දැනීම් හැඟීම් දැනෙන කාලේ. එතකොට ඒ කාලේට උන්ට ඇති ජීවිතේ ඇති වෙන බලපෑම මොකද්ද කියලා උන්ට තේරෙන්නේ නෑ. උන්ගේ ආසාව ඉටු කරගන්න මාර්ගයක් හොයනවා. එතකොට උන්ට එකෙක් කරනවද දෙන්නෙක් කරනවද උන්ට ඒක දැනුමක් දීලා නෑනේ. ඉස්කෝලේ දෙන්නෙත් නෑ, ගෙදරින් දෙන්නෙත් නෑ. එතකොට උන් අනවශ්‍ය විදියට අනවශ්‍ය උන් එක්ක සම්බන්ධකම් ඇති කරගන්නවා, දේවල් කරනවා. ජීවිතේ විනාශ කරගන්නවා. ඕකට මූලික අධ්‍යාපනයක් දෙන්න ඕනේ. කොහොමද ආරක්ෂා වෙන්නේ, මොනවද කරන්න ඕනේ, මොනවද නොකරන්න ඕනේ, කොහොමද ඔබ වෙන්නේ, සමාජගත වුණාම මොකද්ද වෙන්නේ, ඔහොම දැනුමක් දෙන්න ඕනේ. එහෙම දැනුමක් දුන්නාම තමයි උන් ඒකට ආරක්ෂක ක්‍රම භාවිතා කරන්නේ. ඕක දෙන්න හැදුවාම ඔය කාලකණ්ණි දේශපාලකයෝයි සිවුර දාගත්තු සමහර කාලකණ්ණි ඕක දෙන්න දුන්නේ නෑ. අවුරුද්දක් පස්සට දැම්ම එකම එක වැරද්දක් නිසා. අවුරුද්දකට අවුරුදු 18ට අඩු ළමයි 2000කට වැඩිය රටේ දූෂණය වෙනවා. 10කට 12කට වැඩිය ගැප් ගන්නවා අවුරුදු 14 ළමයි. අධ්‍යාපනයක් නැතිකම දෙනවනේ වෙලා තියෙන වින්නැහිය. ගුරුවරයෙකුටවත් ඒකේ දැනුමක් නෑ හරියට. කසාද බැඳලා ලොකු ළමයි ඉන්න අම්මන්ඩිලාටවත් තේරෙන්නේ නෑ. තමන්ගේ දැනීම් හැඟීම් පාලනය කරගන්න කොහොමද? මොකෙක් එක්ක හරි හැමනෙනවා නම්, දිදා ගන්නවා නම්, බුදියනවා නම්, වැඩක් කරනවා නම්, සෙක්ස් කරනවා නම් කොහොමද ඒක ආරක්ෂිත විදිහට කරන්නේ? සමාජගත වෙන්නේ නැතුව මේක කරගන්න කොහොමද කියලා උන්ට තේරුමක් නෑ. නැත්තම් ගුරුවරයෙකුට තේරෙන්න එපා පොඩි එකෙක් එක්ක මේක කරනකොට ඌ මේක මොන විදිහට පාවිච්චි කරයිද කියන එක නේ. ජීවිත කීයක් විනාශ කරාද බලන්න. එකක්ද දෙකක්ද? අර කොල්ලට කොහෙන් හරි කසාදයක් කරගන්න පුළුවන්. තව ප්‍රශ්නයක් නෑ. උන්ගේ තාත්තට අම්මාට සල්ලි තියෙනවලු. ඌ පිට රටක හරි යවලා ඌට උගන්නලා හොඳ තැනකින් කසාදයක් කළා දෙ ප්‍රශ්නයක් නෑ. ජීවිතේ. හැබැයි අර ගෑනු තුන් දෙනාට යන්නේ නමක් නෑ. කසාදෙත් නෑ. රස්සාවත් නෑ. සමාජෙට මුහුණ දෙන්නත් බෑ. මේ කතා කරන්නේ කුණුහරුප නෙමෙයි. මේවා තේරුම් ගන්න. දැන් මේක ඇතුළෙවත් කතා කරලා සංවාද කරන්නේ නැත්නම් කොහොමද බං මේ සමාජයක් හදන්නේ?. මේක කොහෙන් හරි මතුවෙන්න එපා. කොහෙන් හරි එළියට එන්න එපා. කොහෙන් හරි මේකට විසඳුමක් හොයන්න එපා. මෙහෙම දෙයක් ලීක් වුණාට පස්සේ ඒකේ ලින්ක් එක හැමතැනම හොය හොය දඟලලා වැඩක් නෑ හැම එකම. මේ වෙන්න කලින් හොයන්න ඕනේ. මේක හෙට දවසේ ඔයාලගේ ළමයෙකුට වෙන්න පුළුවන් මේ දේ. එහෙම නැත්නම් ඔයාගේ ගෑණිට මිනිහට වෙන්න පුළුවන් මේ දේ. ඒකට දැනුමක් ලැබෙන්න ඕන. සමාජ දැනුමක් තියෙන්න ඕන. අධ්‍යාපන දැනුමක් තියෙන්න ඕන. ඔය මොකක්වත් නැතුව තමන්ට හිතෙන හිතෙන වෙලාවට එන හැඟීම් දැනෙන දැනෙන වෙලාවට ඔය එක එක එක්ක පිට කරන්න ගියාම ඉතින් මෙහෙම දේවල් එනවා. එක පාරක් නෙවෙයි. සිය දහස් වාරයක් මිලියන වාරයක් හිතපල්ලා.